Yeah, dis. දැලේ දැන් මේ යවුනේ මරු ඔස් කළ දුර දිග බල්ලෑ ගැව්වා අපි ලං කළ කුණු වර්ප නෑ පුතේ මේ වද පිරිහිලා මම කන්දක් නම් උඹ බල්ලෙක් වෙලා. ලියපඩ චූකොළු වරෙන පියන් දන දන ගාල කඳ දෙන්නේ කඟර දෙක පුපුරන්න අනු කණු වගේ දෙක මැදි තියන් උඹ ඉන වෙල තමයි මට කිව්වේ අනේ මට සොරි වෙන්න. කළු කරගෙන ආව ඕන මං සීසර් ඇතුළත වෙනස් ඒත් එළියට ඩීසන් 660 තමයි යන්නේ මගේ සෙන්සර් රැප් ගොඩ් නෙවෙයි මේ සෙල්ලමේ. මම කොටිය නම් උඹ වෙලා මගේ දාමයා මං ගාව නෑ පන්තිය නෑ බං සාමයක්. Yeah. රොසමලේ නටුවේ කටු වෙන ගන්ට වරෙන් ඔස්කර් මගේ කටු පිරිසුදු මගේ කරගන්නේ ඒක මගේ හිතේ දැන් ඇති තතු නලා කිරි කැපෙව්වේ එදර මං කියන්නේ යන්නේ උඹට උඹේ මාගම මුඛයට ධාතු දාලා මං යන්නේ දැන් බං ගාන්ට ඇඟි රත් වෙලා තියෙන්නේ දැන් වරෙන් පුච්ච ගන්න උඹේ රොටිය එක හුස්මට අපි රැප් කළේ පොඩි කාලේ ඉඳන් ළමයි යටිය මං තිස්ස වෙන්නම් උඹ මුවා දැන් යම් පස්සේ බං පන්න පන්න. අරයි පෝස්ට් එක ගහන්නේ මං දැන් මුල්ල කඩේ විදි හන්දියේ නංගියේ මං කියන්නේ උඹට කෙයා කරපන් අයි යන්දියේ ගන්දියේ ඔබලා ඉන්නේ කිතුන ක්ෂණික මං දැන් වීදියේ තටුත් තාපු තොර උඹත් උස්සන් යන්නම් මං දැන් ග්‍රීසියේ මං කියන වචන උඹේ කන්ට ගිනි තිය වැදුනොත් ආයෙත් උඹට සොරි තමයි නොකිය කියන්නේ උඹේ මේ මරණය මරණයෙන් පසු ඉතින් උඹේ දානය.